අයිබවන් සැමට කලින් හරිදේ හරියටම ගෙනෙන සියත ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයෙන් මම මදුකා සමරකෝන් මුලින්ම අවධානය යොමු කරමු ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත. CID හිටපු අධ්‍යක්ෂ ශානි අබේසේකරගේ වැඩ තහනම් කෙරේ. වසර තුනක සිරදඬුවම් නියම වී පැය කිහිපයකට පසු හිටපු නියෝජ්‍ය ඇමති සරණ ගුණවර්ධනට ඇප ලැබෙයි. පසුගිය යහපාලන ආණ්ඩුව අධිකරණයේ ස්වාධීනත්වය මුළුමනින්ම විනාශ කර ඇති බවට රාජ්‍ය ඇමති දයාසිරිගෙන් චෝදනා. ජාතික ආරක්ෂාව වෙනුවෙන් ගත හැකි ඕනෑම ක්‍රියාමාර්ගයකට සහය ලබා දීමට සූදානම් විපක්ෂ නායක සිය මංගල කතාවේදී කියයි. බැඳුම් කර වංචාව පිළිබඳ වෝහාරික විගණන වාර්තාව පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට ලබා දීම සුදුසු නැහැ. නීතිපති කතානායකට දන්වයි. අට දිනෙකට දිවි අහිමි කළ මාරක රියානතුර සිදුවී පැය 24ක් ගත වීමටත් පෙර කුරුණෑගල තවත් දරුණු මගී බස් රථානතුරක්. ප්‍රථමයෙන් දේශීය පුවත්. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ශානි අබේසේකර මහතාගේ සේවය වහාම ක්‍රියාත්මක වන පරිදි අත්හිටුවා තිබෙනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ශානි අබේසේකර මහතාගේ රාජකාරී වැඩ තහනම් කර තිබෙනවා. පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී ජාලිය සේනාරත්න මහතා සඳහන් කළේ පොලිස් සේවයේ අපකීර්තියට පත්වන ආකාරයෙන් දුරකථන සංවාදවල නිරත වීමේ චෝදනාව මත මෙම පියවර ගත් බවයි. වැඩ තහනමට පෙර ශානි අබේසේකර මහතා ගාල්ල නියෝජ්‍ය පොලිස්පතිවරයාගේ පෞද්ගලික සහකාරවරයා ලෙස කටයුතු කළා. ඉන්පසු ඔහු පොලිස් මූලස්ථානයට මාරු කර රාජකාරී වැඩ තහනම් කළ බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කළේ. එමෙන්ම ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ශානි අබේසේකර මහතා ඇති චෝදනා සම්බන්ධයෙන් වහාම මූලික විමර්ශනයක් සිදු කර සති දෙකක් ඇතුළත ජාතික පොලිස් කොමිසම් සභාව වෙත වාර්තා කිරීම සඳහා වැඩබලන පොලිස්පති සීඩී වික්‍රමරත්න මහතාට දැනුම් දී තිබෙනවා. රජයට පාඩුවක් සිදු කළේ යැයි අල්ලස් පනත යටතේ වසර තුනක සිර දඬුවම් නියම වූ හිටපු නියෝජ්‍ය අමාත්‍ය සරණ ගුණවර්ධන මහතා රුපියල් ලක්ෂ 3ක ශරීර ඇපයක් මත මුදා හරින ලෙස කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය නියම කර තිබෙනවා. සංවර්ධන ලොතරැයි මණ්ඩලයේ සභාපතිවරයා ලෙස කටයුතු කළ අවධියේ කල්බදු පදනම යටතේ වාහන තුනක් ලබා ගැනීම තුළින් රජයට රුපියල් 960,000ක පාඩුවක් සිදු කළේ යැයි එල්ල කර තිබූ චෝදනා තුනකට වරදකරු කෙරුණු හිටපු නියෝජ්‍ය අමාත්‍යවරයෙකු වන සරණ ගුණවර්ධන මහතාට කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය විසින් බරපතල වැඩ සහිතව වසර තුනක සිරඳඬුවම් නියම කළා. අල්ලස් කොමිසම් විසින් ගොනු කර තිබූ නඩුවක තීන්දුව ලබා දෙමින් මෙම දඬුවම් ප්‍රකාශයට පත් කළ ප්‍රධාන මහේස්ත්‍රාත්වරිය සිර දඬුවමට අමතරව රුපියල් ලක්ෂ 3ක දඩයක්ද නියම කරනු ලැබුවා. දඩ මුදල ගෙවීම හැරුම් ලැබුවොත් අමතර මාස 18ක සිර දඬුවම් නියම කරන බවද නියෝගයේ සඳහන්. දඬුවම් නියම කිරීමට පෙර අධිකරණයේ හමුවේ කරුණු දැක්වූ විත්තිකාර සරණ ගුණවර්ධන මහතා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිච්ච අනිල් සිල්වා මහතා මෙම නඩුවේ විත්තිකරු දේශපාලනඥයෙකු බවත් ඉදිරියේදී මැතිවරණ කිහිපයක් පැමිණීමට නියමිත හේයින් ඔහුගේ දේශපාලන දිවියට හානියක් නොවන පරිදි අත්හිටුව සිර දඬුවමක් නියම කරන ලෙස ඉල්ලා සිටියා. මෙහිදී අල්ලස් කොමිසම් වෙනුවෙන් පෙනී සිටි නීතිච්ච අසිත ඇන්තනි මහතා කරුණු දක්වමින් දූෂණ නැමැති වර්ධ වර්තමානයේ සමාජය තුළ සුලභව සිදු කරමින් පවතින බවත් එය මුලිනුපුට දැමීම සඳහා ඉවහල් වන තීන්දුවක් අල්ලස් කොමිසම අධිකරණයේ වෙතින් අපේක්ෂා කරන බවත් සඳහන් කළා. උසස් නිලතල දරන පුද්ගලයන් විසින් සිදු කරනු ලබන මෙවැනි නීති විරෝධී ක්‍රියා හේතුවෙන් සමාජයට සිදුවන හානිය මෙන්ම රජයට සිදුවන මූල්‍යමය හානියද අවම කර ගැනීමට නොහැකි තත්ත්වයක් පවතින බව පෙන්වා දුන් නීතිච්ච ඇන්තනි මහතා සමාජයේ සෙසු පුද්ගලින්ටද ආදර්ශයක් විය හැකි තීන්දුවක් ලබා දෙන ලෙස අධිකරණයෙන් ඉල්ලා සිටියා. ඉදිරිපත් වූ කරුණු සලකා බැලූ ප්‍රධාන මහේස්ත්‍රාත්වරිය විසින් හිටපු නියෝජ්‍ය අමාත්‍ය සරණ ගුණවර්ධන මහතාට බරපතල වැඩ සහිතව වසර 3ක සිර දඬුවම් නියම කළා. කෙසේ වෙතත් අද පෙරවරුවේ මෙම නඩු තීන්දුව ලබා දුන්නද මෙම නඩුව මෝසමක් මාර්ගයෙන් අද යලි කැඳවුරු ලැබූ අවස්ථාවේදී සරණ ගුණවර්ධන මහතා මහතා අධිකරණයේ හමුවේ කරුණු දක්වමින් තම සේවාදායකයාට නියම වී තිබෙන සිර දඬුවමට එරෙහිව ඔහු විසින් කොළඹ මහාධිකරණයේ හමුවේ අභියාචනයක් ගොනු කර ඇති බවත් එම අභියාචනය විභාග කර අවසන් තීන්දුවක් ලබා දෙන තුරු අප මද ඔහු මුදා හැරීමට නියෝග කරන ලෙසත් ඉල්ලා සිටියා. ඒ අනුව අදාළ අභියාචනය බාරගත් කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය සැකකාර සරණ ගුණවර්ධන මහතා අප මත මුදා හැරීමට නියම කළා. ඒ අනුව රජයට පාඩුවක් සිදු කළේ යයි අල්ලස් පනත යටතේ වරදකරු කර වසර 3ක සිර දඬුවම් නියම කෙරුණු හිටපු නියෝජ්‍ය අමාත්‍ය සරණ ගුණවර්ධන මහතා රුපියල් ලක්ෂ 3ක ශරීර අපයක් මත උදාහරණ ලෙස කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය නියම කළා. අධිකරණයේ මගේ නඩු තීන්දුව ප්‍රකාශයට පත් කරපු අවස්ථාව අධිකරණයට හිස නැමුවා. එම නඩු තීන්දුව ගැන මගේ නීතිඥ මහත්තයා උපදෙස් මත අපි අපැලක් ඉදිරිපත් කළා. ඒ අනුව අප ලැබුණා. යනුව දේශපාලන කටයුතු කරගන්න ඉදිරියේදී මට හැකියාව තියෙනවා. ඉදිරියේ මේක අධිකරණයේ නඩුවක් පවතින බැවින් හුඟක් විස්තර කියන්න බෑ. මේ ගැන ඉදිරියේදී මගේ ජනාධිපති නිලංසල මැතිතුමා ඇතුළු නීතිඥ කණ්ඩායමත් එක්ක සාකච්ඡා කරලා මේ ගැන පැහැදිලි
පාර්ලිමේන්තු මන්ත්‍රී හිරුනිකා ප්‍රේමචන්ද්‍ර මහත්මිය විසින් අද පස්වරුවේ විශේෂ මාධ්‍ය සාකච්ඡාවක් ඇඳවා තිබුණා. එහිදී රංජන් රාමනායක මන්ත්‍රීවරයාගේ සිදුවීම සහ සිරගතව සිටින හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී දුමින්ද සිල්වා මහතා සම්බන්ධයෙන් අදහස් පළ කළා. මේ දවස්වල සිද්ධ වෙන ආන්දෝලනාත්මකම සිදුවීම් මේ හඬපට සහ විශේෂයෙන්ම මගේ පියා ඇතුළු තව තුන්දෙනෙක් ඝාතනය කරපු දුමින්ද සිල්වා මහත්මයා ඇතුළු තව කීප දෙනෙක්ට මරණ දඬුවම හම්බ වෙලා ඒක මහාධිකරණයෙන් මරණ දඬුවම හම්බ වෙලා ඊළඟට සුප්‍රීම උසාවියෙන් එය තහවුරු කරා මරණ දඬුවම. එතකොට මේ පිළිබඳව සාකච්ඡා කරන්න මට තරම් මම හිතනවා මම තරම් සුදුසු කෙනෙක් වෙන නැතුව ඇති. දුමින්ද සිල්වා කියන පුද්ගලයාට ජනාධිපති සමාව දෙනවා කියන එක අපේ ආණ්ඩුව තියෙන කාලෙත් හිටපු ජනාධිපතිතුමාත් ඒත් බව කරන බවක් නොයෙකුත් වෙබ්සයිට් හරහා නොයෙකුත් ආරංචි මාර්ග හරහා ගියා. දැන් නැවතත් ඒකට තමයි මේ ලෑස්ති වෙන්නේ. ඒ සඳහා තමයි මේ වැඩසටහන හදාගෙන යන්නේ. දැන් රංජන් රාමනායක මැතිතුමා විසින් මේ ආණ්ඩුවේ තියෙන නිර්වත්භාවය විහිළුවකින්ම පෙන්නවා. ඒ කියන්නේ රංජන් රාමනායක ගෙදරට එන්නේ හඬපට බලන්න කියලා අන්තිමට අරගෙන යන්නේ තුවක්කුව රිනිව් කළා නෑ කියලා. ඊට පස්සේ අන්තිමට හඬපට ටික පොලිසිය මැජිස්ට්‍රේට් පොලිසිය ගාව තියෙන අතරතුරේ මහේස් නඩු භාණ්ඩ විදිහට නම් මහේස්ත්‍රාතුමා ගාවත් තියෙන අතරතුරේ මෙනබොලේ හවස් වෙනකොට ස්වාමින්වහන්සේලා අතර ගිහිල්ලා දේශපාලඥයෝ අතර ගිහිල්ලා මේක තනි කරම මේ දවස්වල මේ යන්නේ රංජන්ගේ පිටින් හරි මේ දවස්වල මේ යන්නේ මේ අඩිතාලම දාගෙන යන්නේ දුමින් සිල්වා. ඒ අඩිතාලම අනුව බොහොම පැහැදිලිව පේනවා අනාගතයේදී ඔහුට සමාව දී මේ වැඩසටහන තමයි මේ යන්නේ කියලා. ජනාධිපතිතුමාගේ මේ යන ක්‍රියාකලාපය අනුව ඔහු මේකට අතගහන්නේ අන්නේද මම කියන්නේ. ඔහු නිදහස් කර ගැනීමේ සටනක්නේ. ඉතින් ඔහු නිදහස් කර කිරීමෙන් පස්සේ ඊළඟට රටේ ජනතාවගේ දේවල් වලට මුහුණ දෙන්න වෙන්නේ. අනිවාර්යෙන් රටේ ජනාධිපතිතුමාට කියන එක ඉතාමත් පැහැදිලි මම කියන්න ඕනේ. ඉස්සරහට ගොඩාක් සංවාද එයි ඔය පක්ෂ විපක්ෂ ભેදයකින් තොරව විනිසුරුතුමන්ලා පොලිසිය ලොක්කෝ රටේ ප්‍රධානින් මේ හැමෝත් එක්කම රංජන් කතා කරනවා. මම නම් හැබැයි කියන්නේ රංජනේ කරපු වැඩේ හරි කියලා. මොකද හැම කෙනාටම තිබිය යුතුයි පෞද්ගලිකත්වයක්. ඒ කරන කරපු දෙනම් වැරදි. මොකද ඒක එකක් කියන්නේ ඒක ඒකම එතුමාට පාරාවලල්ලක් විදිහට මේ අතර හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී දුමින්ද සිල්වා මහතා සම්බන්ධයෙන් විභාග වන නඩුව පිළිබඳව සමාලෝචනයක් සිදු නොකර ඔහුට නිදහස ලබා දිය යුතු බව අමාත්‍ය SM චන්ද්‍රසේන මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව පැවසුවේ අනුරාධපුර ප්‍රදේශයේදී මාධ්‍ය වෙත අදහස් දක්වමින්. මම කියන්නේ දුමින්ද සිල්වා මන්ත්‍රීවරයාගේ නඩුව පිළිබඳව සමාලෝචනය කරනවා නෙමෙයි මෙතුමාට සමාවක් දිය යුතුයි. මොකද එහෙම නැත්තම් ලොකුම අසාධාරණයක්. හිරේ ඉඳගෙන මෙවට කවුද වන්දි ගවන්නේ? අවුරුදු ගාණක් වරද්දක් නැතුව නීතිය නමලා හිරේ දාලා තියෙනවා නම් අවුරුදු පහක් හයක් හිරේ ලැගපුවම ඒ මනුස්සයාගේ ජීවිතයෙන් කාලයක් හිරේට යට වෙනවා. නිසා මම කියන්නේ තාම නීතිය ඔක්කොටම කහ සාමාන්‍ය විය යුතුයි. අපි ඉල්ලා සිටින්නේ ජනතාවගෙන් තුනෙන් දෙකක් බලයක් අපේ ආණ්ඩුවට ලබා දෙන්න රටට ගැලපෙන රටේ සංවර්ධනය ඉදිරියට යන්න පුළුවන් රටේ සාමය රැකෙන ජාතිවාදීන් තොරක් හැටියට මේ රට ඉදිරියට අරයන්න පුළුවන් ශක්තිමත් ආණ්ඩු පවත්වාගෙන යන්න පුළුවන් ව්‍යවස්ථාවක් හැදීම තමයි කල යුත්තේ. ජනතා විශ්වාසය සුරැකෙන පරිදි ස්වාධීන අධිකරණයක් ඔස්සේ සියලු දෙනාට නීතිය සමව ක්‍රියාත්මක විය යුතු බව රාජ්‍ය අමාත්‍ය දෑස්රී ජයසේකර මහතා පවසනවා. අද ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මූලස්ථානයේ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් රාජ්‍ය අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. අවසානයේ තාක්කිය ඕනකොට දැන් මේ හඬපටවල තියෙන්නේ කකුල් දෙක අල්ල වඳින්නම් ගෙදර ඇවිල්ලා වළං හොදන්නම් මේ විදිහට තමයි අද මේ ක්‍රියාදාමය තුළ ඒගොල්ලෝ පැහැදිලිව තමන්ට දඩමීමා කරගන්න පුළුවන් දේශපාලඥයන් දඩයන් කිරීම සඳහා ඒ වගේම තමන්ට දඩමීමා කරගන්න පුළුවන් විවිධ පුද්ගලයන් ඉලක්ක කරගෙන යහපාලනයේ ක්‍රියාත්මක වුණ තත්ත්වයක් තමයි තියෙන්නේ. මේකට පැහැදිලිව රනිල් වික්‍රමසිංහ මැතිතුමා සහ ඔහු වටේ හිටපු මේ අය වග කියන්න ඕනේ කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා අපි කියන්න කැමතියි වර්තමාන ජනාධිපතිතුමාටත් අගමැතිතුමාටත් ආරක්ෂක අමාත්‍යාංශයටත් මේ සම්බන්ධව ඉතාම විධිමත් පරීක්ෂණයක් කරන්න පුද්ගලයන් දඩයන් කිරීම නෙමෙයි අපි මේදි වැදගත් වෙන්නේ. මේ සම්බන්ධව සාධාරණ පරීක්ෂණයක් කරා කිසිදු දේශපාලන පරිගැනීමකට අපි සූදානම් නැහැ. කිසිදු දේශපාලන පරිගැනීමකට අපි සහයෝග දෙන්නෙත් නැහැ. හැබැයි සාධාරණව පරීක්ෂණ කරලා ඒවට විරුද්ධව ගන්න තීන්දුව වලට අපි ඒකට විරුද්ධ වෙන්නේ නැහැ. මොකද හේතුව මේ රටේ නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඔය හඳපටේ කියන පැහැදිලිව දුමින්ද සිල්වාගෙන ඔබතුමාගේ පාර්ලිමේන්තු සභාවේ මරණ දඬුවම පිළිබඳ අතිකාරය
මේ දුවින්සිල්ලා මාත්‍යද වෙන කවුරුත් කියන කාරණේ මට අදාළ නැහැ. නමුත් මම කියන්නේ ඒ වින්දිතයන්ට සාධාරණ දිස්ත්‍රික්ක කරන කුල වෙන්චා කිල්ලන්න පුළුවන් නැද්ද කියන දැන් ඒකත් ඉවරයි. ඒවා නඩු ආලා ඉවරයි ඔක්කොම ඉවරයි දැන්. හරි දැන් තියෙන්නේ එකම එක ස්ථානේ. ඒක දැන් මම කියන්නේ මේ මේකට වෙන විකල්පයක් නැහැ. තියෙන්නේ එකම විකල්පය තමයි ජනාධිපති තුමාගේ දින සභාව තමයි අවසන් වෙන තීන්දුවන්නේ. මේ මේ ක්‍රියාත්මකම එකක් නෙවෙයිනේ මේ පහුගිය අවුරුදු 5 ඇතුළත මේ රටේ අධිකරණයේ ස්වාධීනයි කියලා කිව්වට පත්කිරීම් වලින්ම තේරෙනවා මේ අධිකරණයේ ස්වාධීනතාවයක් නැති කරලා තියෙනවා කියන එක. ඒක තමයි මේ ක්‍රියාත්මක කළදී. ඔය ඔය දුන්න නඩු තීන්දුව ඔක්කොම ගත්තම මහලොකට කයිය ගැව්වට යහපාලනයයි ස්වාධීන අධිකරණයයි කියලා. ඒ ස්වාධීන අධිකරණයේ සිද්ධ වෙලා තියෙන දේවල් ආයි මේ මේ දැන් පැහැදිලිව සාක්ෂි සහිත ඔප්පු වෙනව නෙමෙයි. ඒ කියන්නේ පත්කිරීම් වලදී පව. ඉතින් මේකද මේ මේ බලාපොරොත්තු උනේ. පාර්ලිමේන්තු මන්ත්‍රී රංජන් රාමනායක මහතා සහ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ශානි අබේසේකර මහතා සහ තවත් පුද්ගලයන් අතර සිදු වූ බව පැවසෙන දුරකථන සංවාද සම්බන්ධයෙන් විමර්ශන කිරීමට ජනාධිපති කොමිසමක් පත් කළ යුතු බව රාජ්‍ය අමාත්‍ය ශෙහාන් සේමසිංහ මහතා පවසනවා. රාජ්‍ය අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ අද අරලියගහ මන්දිරයේ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින්. එවකට පැවති රජය රංජන් රාමනායක සම්බන්ධීකරණ පුද්ගලයා හැටියට භාවිතා කරලා තියෙනවා. විධායකයාත් ව්‍යවස්ථාදායකයාත් අධිකරණයටත් බලපෑම් කරලා දේශපාලන වශයෙන් ඔවුන්ට අභියෝගයක් එල්ල වෙන සියලු දෙනා අත්අඩංගුවට අරගෙන මරණ දඬුවම් දක්වා තීන්දු ලබා දීමට මැදිහත් වීමක් සිදු කරලා තියෙනවා. ඒ හින්දා අපි විශේෂයෙන්ම ජනාධිපතිතුමාට කියනවා මේක ඉතාම බරපතල කාරණාවක්. මේ ශානිය අබේසේකර ඇතුළු මේ හඬපටවලට සම්බන්ධ වෙලා තියෙන සියලුම දෙනා සම්බන්ධයෙන් පරීක්ෂණයක් කිරීම කඩිනමින් රජය මැදිහත් වෙලා කළ යුතුයි. මේක අපේ රටේ සිදුවෙච්ච ත්‍රස්තවාදීන්ගෙන් සිදුවෙච්ච හානියට එවැගේම පාස්කු විදියා සිදුවෙච්ච හානියට සමාන බරපතල හානියක් මේ සියලුම සිරගතක වලින් පිටිපස්සේ සැලසුම් හදලා තියෙන රංජන් රාමනායක මැදිහත් වීම තුල කියන කාරණාව පේනදී පැහැදිලිව පේනවා පොලිස් කොමිසම ස්වාධීනයි කියලා භාවිතා කරලා තියෙන්නේ එක්සත් ජාතික පක්ෂයේ රජයේ අවශ්‍යතාවය මත ඔවුන් විශ්වාස කරන කණ්ඩායම් ඔවුන්ට අභියෝගයක් වෙන කණ්ඩායම් සිරගත කරන්න කියන කාරණාව ඉතාම පැහැදිලි. ජනාධිපතිතුමාගෙන් ඉල්ලීමක් කරනවා. මම හිතනවා මේක ජනාධිපති කොමිසමක් පත් කළා මේ විමර්ශන කටයුතු සිදු කිරීමට පවා සුදුසු තත්ත්වයක්. මොකද ඒක බරපතල ඛේදවාචකයක් අපේ රට තුළ නිර්මාණය වෙච්ච. ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම සභානායකතුමාගෙන් ඉල්ලීමක් කරන්න මේ සම්බන්ධයෙන් අපි පාර්ලිමේන්තුවේ විවාදයක් පැවැත්විය යුතුයි. මේක අපේ පාර්ලිමේන්තු කාර්යභාරයටත් මහා බරපතල කැලලක් ඇති කරලා තියෙනවා. පසුගිය අවුරුදු 4 මාරකට ආසන්න කාල පරිච්ඡේදය යහපාලනයේ නමින් අපේ රටේ නීතියත් යුත්තිය පසදලින්න ආයතනත් බරපතල ලෙස අවභාවිතයට ලක් කළ බව මේ දිනවල සිදුවන විවිධ ප්‍රකාශවලින් සහ රංජන් රාමනායක පාර්ලිමේන්තු මන්ත්‍රීවරයාගේ ක්‍රියාදාමයෙන් පේනවා. මේකේ කරුණු දෙකක් අපිට පේනවා. එකක් නිර්දෝෂී තනත්තන්ට එරෙහිව යුත්තිය පසදලින ආයතන ක්‍රියාත්මක කරවීමට දරන උත්සාහය. අනිත් පැත්තෙන් සැබෑලිසම වගකීම් පැවරිය යුතු දඩුවම් සිදු කළ යුතු වැරදි කරපු අපරාධකරුවන් නිර්දෝෂී කරුවන් කිරීමේ මෙහෙයුම. වත්මන් රජය එළඹෙන මැතිවරණයේදී 3/2 බලය ලබා ගැනීමට අපේක්ෂා කරන්නේ 18 සංශෝධනය නැවත ගෙන ඒමේ බලාපොරොත්තුවෙන් බව පාර්ලිමේන්තු මන්ත්‍රී චන්ද්‍රානි බණ්ඩාර මහත්මිය පවසනවා. අනුරාධපුර ප්‍රදේශයේදී පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් මන්ත්‍රීවරිය මේ බව පැවසුවා. 19 ව්‍යවස්ථා සංශෝධනය අපි අරගෙන ආවා. ඒ තුලින් විශේෂයෙන්ම අගමැති තුමා ඇතුළු පාර්ලිමේන්තුවට වැඩි බලයක් ලබා දීලා තියෙනවා. පහුගිය කාලෙදී 18 ව්‍යවස්ථා සංශෝධනය තුල අසීමිත විදිහට ඒ බලතල ලැබිලා තිබුණා 18 ව්‍යවස්ථා සංශෝධනය තුලින්. එතනදී ජනාධිපතිවරයාට එයාට අවශ්‍ය ඕනෑම වාර ගණනාවක් ජනාධිපති අපේක්ෂක හැටියට ඉල්ලන්න ඒ අවශ්‍ය බලතල ලබා දීලා තිබුණා. ඒ වගේම තීන්දුව తీරන ගැනීමේදී උනත් කිසිම කෙනෙකුට ඇඟිලි ගහන්න බැරි වෙන විදිහට අපි නොහිතන බලයක් ඒ තුල තිබුණා. ඒ නිසා තමයි අපි විශේෂයෙන්ම මේක වෙනස් කරේ. එතකොට නැවත දැන් මේ නව රජය පත් වුණාට පස්සේ මේක වෙනස් කරන්න ඕනි. සමහරු කියනවා වෙනස් කරන්න ඕනේ නැහැ කියලා. ඉතින් මේක වෙනස් කරන්න නම් 3/2 බලයක් අවශ්‍යයි. ඉතින් මේ අය උත්සාහ කරන්නේ මේ මැතිවරණයේදී ඒ 3/2 බලය අරගෙන එදා කටයුතු කරපු විදිහටම නැවත ඒ ඒකාධිපති බලය අතට අරගන්න තමයි මේ අයගේ වෑයම තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒ වෙනුවෙන් අපි විශේෂ ඉල්ලීමක් කරන්නේ ජනතාවට ඉදිරි පාර්ලිමේන්තු මැතිවරණයේදී ඉතාම හොඳින් කල්පනා කරලා ඡන්දය පාවිච්චි කරන්න වෙනවා.
පස්සර මඩොල් සිම 690 ප්‍රදේශයේදී බස් රථයක් ප්‍රපාතයකට පෙරළීමෙන් සිදු වූ අනතුර පිළිබඳව සොයා බැලීම සඳහා ලංකා ගමනාගමන මණ්ඩලය විසින් විශේෂ පරීක්ෂණයක් ආරම්භ කර තිබෙනවා. මෙම අනතුරින් පුද්ගලයන් 8 දෙනෙකු ජීවිතක්ෂයට පත් වූ අතර තුවාල ලැබූ පුද්ගලයන් 42 දෙනෙකු බදුල්ල මහරෝහලේ ප්‍රතිකාර ලබන බවයි එම රෝහල් අධ්‍යක්ෂවරයා ප්‍රකාශ කළේ. පස්සර මඩොල් සිම මාර්ගයේ 690 ප්‍රදේශයේදී ඊයේ පස්සර 5:30ට පමණ ලංකා ගමනාගමන මණ්ඩලයට අයත් බස් රථයක් අඩි 150ක පමණ ප්‍රපාතයකට පෙරළී ගොස් සිදු වූ අනතුරින් පුත්කලින් 8 දෙනෙකු ජීවිතක්ෂයට පත් වුණා. ජීවිතක්ෂයටපත් වූ පුත්කලින් අතර පාසල් සිසුන් දෙදෙනෙක් සිටින බව සඳහන්. මේ කිය පුත්කලින්ගේ මෘතදේහයන් පස්සර දිසාරෝහලේ තැන්පත් කර ඇති අතර මෘතදේහයන් පිළිබඳව පශ්චාත් මරණ පරීක්ෂණය අද පෙරවරුවේ බදුල මහේස්ත්‍රාත්වරයා විසින් සිදු කරනු ලැබුවා. එසේම මහේස්ත්‍රාත්වරයා අද පෙරවරුවේ අනතුරු සිදු වූ ස්ථානයට ගොස් ස්ථානීය පරීක්ෂණයක්ද සිදු කළා. පොඩි ළමයි වයසක් කටිකේ බස ගේලා ගොඩක් කට්ටි හිටියයි නේ එහෙම එන එහෙම හිතා ගන්න බෑ ඉතින් කටි වැටෙරි කටි එකම ගත්තා මොකද උනේ ඊයේ ඊයේ මම බස් එකේ ඇවිල්ලා හයිකනේ බහිනවා හැමදාම ඒ බස් එකේ ඉන්නේ උතන හයිකනේ බහිනකොට පොඩ පහල නෙවුණු බස් එකේ ඉතින් පහලට පෙරලනවා දැක්කා කී දෙනෙක් විතර හිටියද බස් එකේ ළඟ ඉතින් සාමාන්‍ය සීට් ගන්නට හිටියා මම තවාඩි වෙලාවේ තව 10ක් විතර හිටගෙන හිටියා ඉතින් බහින ඊට පස්සේ අපි ගිහගෙන ආවා මෙතනට අපි පසරෙන් පාකේ ගිනනකොට ආරංචි වුණා මඩුසුමේ පසර නිලා මඩුසුමට යන පාර බස් එක බැලුණා කියලා ඊට පස්සේ අපි වාහන අරගෙනකොට බදුලින් ડોක්ටර් දෙන්නෙක් තෙම්ලසෙන් තරන් ආවා ඊට පස්සේ මායි අපේ පසමින් ඉන්නේ ග්‍රාම ශර්මාකයා බොරිජි ගාරන් ගිහලා ඉස්පිදාලට බාර දුන්නා අනතුරින් තුවාල ලැබූ පුත්කලින් 42 දෙනෙකු බදුල්ල මහරෝහලේ ප්‍රතිකාර ලබන අතර තුවාලකරුවන් දෙදෙනෙකුගේ තත්ත්වය බරපතල බවයි බදුල්ල රෝහලේ හදිසි ප්‍රතිකාර ඒකකයේ අංශභාර වෛද්‍ය පාලිත රාජපක්ෂ මහතා සඳහන් කළේ සමාජ මාධ්‍ය දාලා සහ අනිකුත් මාධ්‍ය දාලා හරහා නොයෙකුත් ආකාරයේ දූෂමානාර්ජ පැතිරෙනවා. ඊයේ සිද්ධි අනතුරෙන් 8 දෙනෙක් මිය ගොස් තිබෙනවා. කාන්තාන් 4 දෙනෙක් සහ පිරිමින් 4 දෙනෙක් මිය ගොස් තිබෙනවා. ඊළඟ බලුල්ල රෝහලට රෝගීන් 42ක් අපි රැගෙන ගියා. එයින් රෝගීන් දෙදෙනෙක් තත්ත්වය අසාධ්‍ය මට්ටමට පසු වෙනවා. ඔවුන් දෙදෙනා ලෙඩදත්කාරක ප්‍රතිකාර ලැබුණා. ඊට අමතරව මට මොනා කියලා වුණා කියලා මට කලන්තවත් ඕලෝ තුවාල තියෙන්නේ මේ කොහොමද තියෙන්නේ වගේ සිද්ධි මතකද ලොරියට සයිට් දෙන්න ගිහිල්ලා දැක්ක නේ මොකද උනේ ඊයේ එසේම අනතුරු සම්බන්ධයෙන් සොයා බැලීම සඳහා ලංකා ගමනාගමන මණ්ඩලය විසින් විශේෂ පරීක්ෂණයක් මේ වන විටත් ආරම්භ කර ඇති බවයි එහි නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී රෝහණ චන්ද්‍රසිරි මහතා අප කළ විමසීමකදී සඳහන් කළේ. මේ අතර මෙම අනතුරින් මිය ගිය පුත්කලින්ගේ අවමංගල්‍ය කටයුතු වෙනුවෙන් රුපියල් 50,000 බැගින් අවමංගල්‍ය ආධාර ලබා දීමට ලංකා ගමනාගමන මණ්ඩලය තීරණය කර ඇති බව මගී ප්‍රවාහන කළමනාකරණ අමාත්‍යාංශය නිවේදනයක් නිකුත් කරමින් පවසනවා. මේ අතර කුරුණෑගල මල්පිටිය ප්‍රදේශයේදී බස් රථයක් ත්‍රීරෝද රථයක් සහ ඉන්ධන ප්‍රවාහනය කරමින් තිබූ බවුස රථයක් එකිනෙක ගැටීමෙන් අද පස්සරුවේ අනතුරක් සිදු වුණා. අදාළ අනතුරින් පුත්ගලින් 18 දෙනෙකු තුවාල ලබා කුරුණෑගල ශික්ෂණ රෝහල වෙත ඇතුළත් කර ඇති බවයි එහි අධ්‍යක්ෂ වෛද්‍ය සරත් වීරපණ්ඩාර මහතා අප කළ විමසීමකදී සඳහන් කළේ. රෝගීන් 18 දෙනෙක් මේනෝට ඇතුළත් වුණා. ඒ 18 ඇතුළතින් කියන්නේ ළමයි නැහැ. ඒ කියන්නේ ඔක්කොම වැඩිහිටි කාන්තාවන් සහ පිරිමින්. දැන් එක රෝගියෙකුට ඇති ආබාධත්වය ගැන අපි කියන්නේ නිරීක්ෂණය කරනවා. ඊට අමතරව අත්මිදියුම් තමයි වැඩිපුරම තියෙන්නේ සහ සුළු තුවාල තමයි අනික සියලු දෙනාගේම වාර්තා වෙන්නේ. වසර 10ක පමණ කාලයක සිට මාතර පිටබැද්දර දංකොළුව ප්‍රදේශයේ පවත්වාගෙන යන අනාරක්ෂිත ගල් කොරියකට එරෙහිව රාජවත්ත ප්‍රදේශයේ ගම්වාසීන් විසින් විරෝධතාවයක නිරත වුණා. මාතර පිටබැද්දර දන්කොළුව ප්‍රදේශයේ පවත්වාගෙන යන අනාරක්ෂිත ගල් කුරියකට එරෙහිව එම ස්ථානයේ ඉදිරිපිටදී රාජවත්ත ප්‍රදේශයේ ගම්වාසීන් එක්ව විරෝධතාවයක නිරත වුණා. එම උද්ඝෝෂණය පැවති ස්ථානයට අදාළ ගල් කුරිය හිමිකරු වන ඒ කළු ආරච්චි මහතා පැමිණි අතර එහිදී උණුසුම් තත්ත්වයක් ඇති වුණා. මහත්තයෝ
දන්කුළුව ප්‍රදේශයේ කලක සිට පවත්වාගෙන යන මෙම ගල්වල හේතුවෙන් එම ප්‍රදේශයේ ගම්වාසීන් දැඩි පීඩාවට පත්ව ඇති අතර මෙම ගල්වලින් පුපුරවා හැරෙන ගල් කැබලි තම නිවෙස් මතට වැටීමෙන් දැඩි අනතුරුදායක තත්ත්වයක් උද්ගත වී ඇති බවයි ඔවුන් පෙන්වා දෙන්නේ. පාර තියෙන මහ වැව් බන්ටයක් වගේ සම්පූර්ණම හාරල යටටම ඔබතුමා බලා ගන්න නැහැ ඒක අපි මේ විරෝධයක් කරන මේ ගල්මෝල මෙතනින් අවදානම් මිනිස්සුන්ගේ ගෙවල් දොරවල් උළු කැට පවා කුඩු වල ගල් කැලි වැටිලා මං කියන්නේ මේ බලධාරින් මේක කරන්න ඕන නීතිය හරියට එපමණයි මට කියන්න තියෙන්නේ. එමෙන්ම ප්‍රදේශවාසීන් පවසන්නේ මෙම ගල්කොරියට අයත් ටිප රත නිරන්තරයෙන් දහවණය කිරීම හේතුවෙන් මෑතකදී කාපට් අතුරා සංවර්ධනය කරන ලද පිටපෙත්‍ර සිට රාජවත්ත දක්වා මාර්ගයේද මේ වන විට අබලන් තත්වයට පත්ව ඇති බවයි. බර වාහන ගමන් කිරීම නිසා පාර වගේම මේ පාර පටන් ගැන්මේ තියෙන අවුරුදු 80කට වැඩිය පැරණි පාලම දැඩි අවදානමක තියෙන්නේ. මේ ගල්මෝල තවදුරටත් පවත්වාගෙන ගියොත් අනිවාර්යයෙන්ම තව අවුරුදු 4-5ක් කාලයක් ඇතුළත නාය යෑමේ දැඩි අවදානමක් තියෙනවා. මම ඉල්ලා සිටිනවා වග කිව යුතු රජයේ ආයතන විශේෂයෙන්ම පරිසර අධිකාරිය භූවිද්‍යා කාර්යාංශය දැඩි අවධානය යොමු කරලා මේ ප්‍රශ්නයට විසඳුමක් ලබා දෙන්න කියලා. ඇත්තටම කියන්න තියෙන්නේ මේ ගල්මෝලෙන් අපිට සෑහෙන කරදරයි. මේ ගල්මෝල අපිට නතර කරලා දෙන්න කියලා තමයි මේ පාරාම දෙපැත්ත කොට කළත් නෑ. ඒත් මෙයාගේ මේ බර වාහන ධාවනය කළා දැනට මේ පාර කඩලා දාලා තියෙන. අපිට මේ සාධාරණයක් ඉෂ්ට කරලා දෙන්න කියලා. කෙසේ වෙතත් ගම්වාසීන් අදාළ බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ තමන් මුහුණ දී ඇති මෙම ගැටලුවට කඩිනමින් විසඳුමක් ලබා දෙන ලෙසයි. අපේ පාර අපට දෙන්න. බැඳුම්කර වංචාව පිළිබඳ වෝහාරික විගණන වාර්තාව පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට ලබාදීම සුදුසු නොවන බවට නීතිපතිවරයා විසින් තමන්ට දැනුම් දී ඇති බව කථානායක කරු ජයසූරිය මහතා පවසනවා. ඒ අද පස්වරුවේ පාර්ලිමේන්තුව රැස් වූ අවස්ථාවේදී. කථානායකවරයාගේ නිවේදන ශ්‍රී ලංකා මහ බැංකුව විසින් නිකුත් කරන ලද සිදු කරන ලද ව්‍යවහාරික විගණන වාර්තා නීතිපතිතුමාගේ මතය අනුව ශ්‍රී ලංකා මහ බැංකුව විසින් නිකුත් කරන ලද බැඳුම් කර පිළිබඳ දැනටමත් නීති කෘත්‍ය ආරම්භ කර ඇති බැවින්ද ඉදිරියේදී තවදුරටත් නීති කෘත්‍යයන් ආරම්භ කිරීමට සිදුවිය හැකි බැවින්ද ඒ සඳහා මහත්තා මෙම අවස්ථාවේදී සියලුම ගරු මන්ත්‍රීන් වෙත ලබා දීම සුදුසු නොවන බව නීතිපතිතුමා විසින් මා වෙත ලිඛිතව දන්වා ඇති බව මෙම ගරු සභාවට දන්වනු කැමැත්තෙමි. පාර්ලිමේන්තුවේ කෝප් කමිටුවත් ඇතුළු කමිටු අකර්මන්න වෙලා තිබෙනවා. ඔබතුමාගේ ඉල්ලා හිටිනවා ඉතාම ඉක්මනින් මේ කමිටු නැවත පිහිටවීමට එවිට ඒ නියමිත රහසභාවය රැකගෙන ඒ පිළිබඳව විමර්ශනය කිරීමට පාර්ලිමේන්තුවේ සියලුම පක්ෂවල මන්ත්‍රීවරුන්ට අවස්ථාව ලැබෙනවා. පැවති කෝප් කමිටුවේදී මේ දුරකථන සංවාද චූජිතයන් සමග පැවැත් වූ කණ්ඩායමට කිසිසේත්ම නැවත අවකාශයක් ලබා දෙන්න එපා කියලා ඉතාම ගෞරවයෙන් ඔබතුමාගෙන් ඉල්ලා සිටිනවා. කෝප් කාරක සභාව උසාවියක් නෙමේ. නමුත් පාර්ලිමේන්තුව නියෝජනය කරන ආයතනයක් විදිහට තමයි මේ සම්බන්ධ ව්‍යවහාරික විගණනයක් කරන්න කියලා නිර්දේශයක් නැතුව අධිකරණ නියෝගයක් මත මේක වෙච්ච දෙයක් නෙමෙයි. ලංකාව ජනතාවගේ බදු මුදල් මිලියන් 900ක් වේදන් කළ මේ වාර්තාව ඉදක් වල තිබෙන. මේ වාර්තාව අපිට හොඳට පේනවා යම් යම් අය කියවලක් තිබෙනවා. ඒ නිසා මේ වාර්තාවෙන් චෝදනා ලබ තිබෙන පුද්ගලයන් 2002 ඉඳලා මේකට සම්බන්ධලා හිටපු විවිධ ආණ්ඩුවල පුද්ගලයන් පත්‍ර පිටුපුරා ලියනවත් එක්ක මේ වාර්තාව පිළිගන්න බෑ. වාර්තාව දැකලා තියෙන්නේ හදපු කමිටිය විතරන. කොහොමද මේ වාර්තාව ප්‍රතික්ෂේප කරන්නේ මේකට චෝදනා ලබපු පුද්ගලයා? අධිකරණයට වෙන්න තියෙන තොරතුරු විශාල ප්‍රමාණයක් දැනටමත් මේ සම්බන්ධ ඉදිරිය වෙලා තිබෙනවා. මේ පාර්ලිමේන්තුව නීතිපති තුමාගේ උපදෙස් 100%ක්ම එලෙසම කිරීමට බැඳී නැහැ. ඒ නිසා මේ වාර්තාව එළිදැක්වීමෙන් කිසිම අගතියක් සිදු වෙන්නේ නැහැ. මොකද ඇත්තටම නීතිපති දෙපාර්තමේන්තුව මේ සම්බන්ධ නඩු පැවරුවේ නැහැ. ඒසෙ එතුමට කියන්න බෑ දැන් මේ තොරතුරු දෙන්න එපා කියලා. ඒ නිසා මේක පැහැදිලිවම මේ හොරු රැකීමක් දෙපැත්තෙම. මහජන මතය යටපත් කරන්න එපා. පාර්ලිමේන්තුව යට කරන්න එපා. නීතිපති දෙපාර්තමේන්තුව දෙපැත්තෙම හොරු දැනගන්නවට ප්‍රශ්නයක් නැහැනේ. හොරකම් නොකරම මන්ත්‍රීතුමාලට ඔබතුමාගේ ඉල්ලාසන වහාම නියෝගයක් දෙන්න මේක කරන්න කියලා. ඔබතුමා නීතිපතිගේ නියෝග වලට ඔබතුමා යටත් නැහැ. පුළුවන් තරම් ඉක්මනින් මේක එළිදැක්වීම මටත් අවශ්‍යයි. බින්විදි බව පේන්න. මුදල්
බලය තියෙන පාර්ලිමේන්තුවට කරු කතා නැහැ තිබුණේ. අනිත් එක බට ලැබිලා තියෙන තොරතුරු අනුව යහපාලන ආණ්ඩුව කාලයේ බිලියන 10ක තමයි මේ බැඳුම් කර විකුණලා තියෙන්නේ. නමුත් මේ බෝහාරික වාර්තාව අනුව 2015 ට කලින් බිලියන 6600 බැඳුම් කර විකුණලා තියෙනවා. ඒකයි අපි කියන්නේ වාර්තාව ඉදිරිපත් කරන්න කියලා. ඒ වාර්තාව කියන්නේ හරි 100ක් හරි. දැන් අපි බිලියන 10ක් වික්කයි කියලා අවුරුදු 4ක් කතා කරුවා. 2015 ට කලින් බිලියන 6600 බැඳුම් කර විකුණලා තියෙනවා. ඒකේ පාඩුව බිලියන 10ක් වික්කාම පාඩුව බිලියන 12 නම් ඉතා බිලියන 6600ක් වික්කාම පාඩුව පාර්ලිමේන්තු කමිටු උපත් කර ගැනීමට නොහැකි වීම හේතුවෙන් බැඳුම් කර වෝහාරික වාර්තාව පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීම වළක්වාලීමට වත්මන් ආණ්ඩුව උත්සාහයක නිරත වන බව ජනතා විමුක්ති පෙරමුණේ මධ්‍යම කාරක සභික වසන්ත සමරසිංහ මහතා පවසනවා. ඒ අනුරාධපුර ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකදී. දැන් පාර්ලිමේන්තුව රැස් වෙන්න නෙමෙයි මේ ආණ්ඩුවේ සූදානම තියෙන්නේ. ඒගොල්ලෝ පාර්ලිමේන්තුව වහලා තියලා යන්න තමයි සූදානම්. ජනාධිපතිවරයාගේ කතාව පිළිබඳ දවස් දෙක විවාදයක් තියෙනවා. එතකොට මේ විවාද ඉවර වෙනකොට නම් ටික දෙන්න කියලා කියනවා. නම් ටික අවසන් කරන්න වෙන්නේ පෙබරවාරි මාසේ. එතකොට පෙබරවාරි මාසේ අවසාන සතියේ නම් ටික කතානායකවරයාට ඇවිල්ලා කෝප් කමිටු නම් කරලා ඒ වගේ ක්‍රියාවලිය පටන් ගන්න යනකොට පාර්ලිමේන්තුව ආපහු විසිරනවා. එතකොට මේ කමිටු විසිරවලා මේ කමිටු ආපහු පත් කරලා කටයුතු කරන්න වෙන්නේ නව පාර්ලිමේන්තුවකින්. ඒ නිසා අපි කියන්න ඕනේ මහා බැංකු බැඳුම් වංචාවේ හොරු අල්ලන්ඩාපු ආණ්ඩුව අඩුම තරමේ ව්‍යවහාරික විගණන වාර්තාව ජනතාව අතර පත් වෙන්න නොදී පාර්ලිමේන්තුව කල් දාපු ආණ්ඩුව මේ කෝප් කමිටු පත් කරද්දී මේ ආපහු හිටපු අයම පත් කරයි කියලා අපි විශ්වාස කරන්නේ නැහැ. ඒ නිසා අපිට කියන්න තියෙන්නේ ඕක කරන්න තමයි පාර්ලිමේන්තුව සැසිවාර කල් තිබෙත් මේ කමිටු රැස් වෙලා නැවත කෝප් එක රැස් වෙන්න වෙන්නේ 2020 අප්‍රේල් මාසේ නැත්තම් මැයි මාසේ තියෙන මහා මැතිවරණයෙන් පස්සේ කියන එක නම් අපිට විශ්වාසයි. රටට යහපත් දැක්මක් ඇති කිරීමට නම් බුද්ධිමත් දරු පිරිසක් නිර්මාණය කළ යුතු බව යුද හමුදාපති ලොතිනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා. ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ කොළඹ පැවති උත්සවයකට එක්වෙමින්. ශ්‍රී ලංකා යුද හමුදා ස්වේච්ඡා බලසේනාවට අනුයුක්තව රාජකාරි කරනු ලබන නිලධාරීන්ගේ සහ සෙසු නිලයන්ගේ ඉගෙනුම ලබන දූතරුවන් වෙනුවෙන් මූල්‍යධර පිරිනැමීම ඊයේ පසුවේ කොළඹ නෙළුම්පොකුණ රඟහලේදී සිදු කෙරුණා. ඒ යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවීන්ද්‍ර සිල්වා මහතාගේ ප්‍රධානත්වයෙන් ඔබගේ අනාගතයේ තීරණය වන්නේ විශේෂයෙන්ම ඔබගේ අධ්‍යාපනය මත බව ඉතාමත් හොඳින් මතක තබාගත යුතුව තිබෙනවා. ඒ සමගම ක්‍රීඩා කටයුතු හා විෂය බාහිර ක්‍රියාකාරම්වල නිරත වීමටත් අමතක නොකරන ලෙස මා මේ අවස්ථාවේදී ඔබගෙන් ඉල්ලා සිටිනු ලබනවා. රටේ අනාගතය වන ඔබ බුද්ධිමත් හා නිරෝගිමත් වූ සමබර දරු පරපුරක් වනවා දැක්ම වැඩිහිටියන් වන අප සැමගේ බලාපොරොත්තුවයි. වර්තමානය වන විට ශිෂ්‍ය ප්‍රජාව අතර මත්ද්‍රව්‍ය භාවිතය විශාලේශ වර්ධනී වී ඇති බව මා අමුතුවෙන් කිව යුතු නැහැ. ජාතියේ ජීවනාලිය වන් ඔබ එයින් වැළකී සිටීමට සියලුම ආකාරයෙන් කටයුතු කර සිටීමට ආදරණීය දූ දරුවනේ ඔබගේ පියා හෝ මව විසින් ඉටු කරන ලද අපරිමිත කැපවීම උදෙසා අද දින උපහාර ලබන්නේ ඔබයි. අනාගතයේ මෙරටට ශ්‍රී ලංකාවට වැඩදායි යහපත් පුරවැසියෙකු ලෙස ඔබගේ අනාගතය සාර්ථක කර ගැනීමට අද සිත් තුළ ධාරණය කරගත යුතු බව මා මේ අවස්ථාවේදී දන්වා සිටිනු ලබනවා. වත්මන් රජය යටතේ ක්‍රියාත්මක ඩෙංගු මර්ධන වැඩසටහන් තුළින් ඩෙංගු රෝග ව්‍යාප්තිය අවම කර ගැනීමට හැකි වූ බව අමාත්‍ය පවිත්‍රා වන්නආරච්චි මහත්මිය පවසනවා. අමාත්‍යවරිය මේ බව ප්‍රකාශ කළේ ගාල්ල දීවර වරාය පරිශ්‍රයේ පැවති උත්සවයකට එක්වමින්. මෙම අවස්ථාවට අමාත්‍ය වෛද්‍ය රමේෂ් පතිරණ මහතාද එක්ව සිටියා. ජාතික ඩෙංගු මර්ධන ඒකකය ගාල්ල නගර සභාව සහ දකුණු පළාත් සෞඛ්‍ය සේවා දෙපාර්තමේන්තුව එක්ව සංවිධාන කරනු ලබන 2020 ජාතික ඩෙංගු මර්ධන වැඩසටහනේ සමාරම්භ උත්සවය අද ගාල්ල වරාය පරිශ්‍රයේදී පැවැත්වුණා. ඒ අමාත්‍යවරුන් වන පවිත්‍රා වන්නආරච්චි මහත්මියගේ සහ රමේෂ් පතිරණ මහතාගේ ප්‍රධානත්වයෙන් පසුගිය වසර තුළ ගාල්ල දිස්ත්‍රික්කයේ ඩෙංගු රෝගය නිසා වටිනා ජීවිත 11ක් නැති වෙලා තිබෙනවා. ඒ නැති වෙච්ච ජීවිත 11න් 8ක්ම නැති වෙලා තිබෙන්නේ ගාලු නාගරික ප්‍රදේශ ආශ්‍රිතව. ඉතාම හොඳින් තමුන්ගේ ජීවිතය රට වෙනුවෙන්
වැය කරලා කාර්යක්ෂමව ජීවත් වෙන්නට පුළුවන් අතිවිශාල ශ්‍රී ලාංකිකයන් පිරිසකට ඩෙංගු ව්‍යසනය නිසා ජීවිත අහිමි වෙනවා. අනිත් පැත්තෙන් විශාල දහස් ගණනකට රෝහල් ගත වෙලා ඉතාම අපහසුතාවෙන් බයෙන් ජීවත් වෙන්නට සිදුවන කාලවකවානුවක් ලංකාවේ උදා වෙලා තිබෙනවා. අපි විශ්වාස කරනවා ප්‍රතිකාර මට්ටමින් සෑහෙන ඉදිරියට පසුගිය වසර තුනක කාලය තුළ ඇවිල්ලා තිබෙනවා. ඒ හරහා ඩෙංගු මරණ සංඛ්‍යාව සෑහෙන ප්‍රමාණයකට අඩු වෙලා තිබෙනවා. තාමත් මේ විෂණය ඉතාම පැහැදිලිව තිබුණාට ඩෙංගු මර්ධනය සම්බන්ධයෙන් අප කළ යුතු ප්‍රධානම කාරණය විදිහට මා විශ්වාස කරන්නේ මාධ්‍ය හරහා ජනතාව දැනුවත් කිරීම තුළින් පමණයි අපට ප්‍රධානම කාරණය ඩෙංගු මර්ධනය කරන්න පුළුවන්. විශේෂයෙන් ගිය වසර පුරාවට ඩෙංගු රෝගීන් 100ක් පමණ මරණයට පත් වෙලා තියෙනවා. ඩෙංගු රෝගීන් ලක්ෂයක් පමණ අපේ රටේ ඩෙංගු රෝගීන් බවට පත් වෙලා තියෙනවා. පසුගිය මාස එකහමාර කාලය තුල අප බොහොම කඩිනමින් මේවාට අවශ්‍ය පියවර ගත් නිසා අද ඩෙංගු බෝවීම අඩු වෙමින් ඒ මර්ධනය කරගන්න පුළුවන් මට්ටමකට පත් වෙලා තියෙනවා. අපි ඉල්ලා හිටිනවා ස්වේච්ඡාවෙන්ම ඩෙංගු මර්ධනය කිරීම සඳහා අවශ්‍ය පියවර ගැනීමට ජනතාවට කරන ඉල්ලීම තමන්ගේ මාධ්‍ය හරහා ප්‍රදර්ශනය කරන්න කියලා අපි මාධ්‍යවලින් ඉල්ලා හිටිනවා. අද රට අලුත් දිශාවකට යන්නේ, අලුත් ඉලක්කයකට යන්නේ. මේ මාතෘ භූමිය ඉතා ඉක්මනින් පණගහමින් හුස්ම ගනිමින් නැගිටින බව අපට තේරෙනවා. නිවැරදිව රට ගෙනියන බව තේරෙනවා. ඒ නිසා ඒ වැඩපිළිවෙලත් එක්ක ඉලක්කගත වෙමින් ඔබ සියලු දෙනාම මේ රටේ ජනතාව සුවපත් ජනතාවක් බවට පත් කරන්න තමන්ගේ යුතුකම ඉටු කරන්න කියලා ඉල්ලා හිටිමින්. එක්සත් ජාතික පක්ෂ නායකත්වයට කරූ ජයසූරිය මහතා පත්කර රට තුල ප්‍රජාතන්ත්‍රවාදය ශක්තිමත් කරන ලෙස සාධාරණ සමාජයක් උදෙසා වූ ජාතික ව්‍යාපාරයේ ඉල්ලීමක් කර සිටිනවා. ඒ එම ව්‍යාපාරයේ භික්ෂුන් වහන්සේලා විසින් කොළඹදී මාධ්‍ය හමුවක් කැඳවමින් අපි දකින විදිහට අපිට පේන විදිහට වර්තමාන රජය ක්‍රියාත්මක වේගෙන යන දිහා බලාපුවාම ව්‍යවස්ථා සංශෝධනයේ 2021 ක්‍රියාත්මක වුණොත් ක්‍රියාත්මක කරගත්තොත් මැතිවරණයෙන් පස්සේ අපේ රට අපේ ජනතාව මොන පැත්තකට යොමු වෙයිද කියන බයත් සන්ත්‍රාසයත් රටේ සාමාන්‍ය ජනතාව තුළ බුද්ධිමත් ජනතාව තුළ තියෙනවා. ඒක නිසා මේ වෙලාවේ බලාපොරොත්තු වෙන්නේ එක්සත් ජාතික පක්ෂයේ ප්‍රධාන විපක්ෂයෙන් මේ ඉදිරියේදී මූණ පාණ්ඩ වෙන සෝචනීය තත්වයන්ට මූණ දීම සඳහා කොහොමද ජනතාව පිළිගස්වන්නේ කියන තැනට පැමිණිය යුතු කියන හැඟීමයි අප තුළ තියෙන්නේ. සජිත් ප්‍රේමදාස වැක්තුමන්ට එයා බලාපොරොත්තු වුණු නායකත්වයක් ලබා දීලා තියෙනවා. ඒ විපක්ෂ නායකත්ව කරු ජයසූරිය වැක්තුමන් එක්සත් ජාතික පක්ෂයේ නායකයෙ හැටියට පත් කරලා ඉදිරි මහා මැතිවරණයේදී මේ රටේ ජනතාවට යම් සේවාවක් සිද්ධ කරන්න අවස්ථාව සලසා දීම තමයි අපේ බලාපොරොත්තුව. එක්කෝ එක්සත් ජාතික පක්ෂයේ ප්‍රමුඛ කණ්ඩායම තුලින් මේ රටේ නැවත රජයක් පිහිටීමේ බලය හෝ ශක්තිය හෝ එහෙම නැත්නම් ඕරෑ ඕන දේ කරලා අපේ නිදහසට හානි කරන්න ඉඩ නොලැබෙන විදිහට ප්‍රබල විපක්ෂයක් හෝ නිර්මාණය වීම මේ යුගයේ අවශ්‍යතාවයක් ඇටියට අපි දකිනවා. 2017 වසරේ ඉදිකිරීම් ආරම්භ කරන ලද මාදම්පේ වලහේන ප්‍රදේශයේ යොවුන් සේනාංක ගොඩනැගිලි සංකීර්ණය මෙවන විට වල් බිහිවෙමින් පවතිනවා. හලාවත මැතිවරණ කොට්ටාශයේ මාදම්පේ වලහේන ප්‍රදේශයේ ඉදිකිරීම් ආරම්භ කරන ලද යොවුන් සේනාංක ගොඩනැගිලි මෙවන විට වල් බිහිවෙමින් පවතිනවා. මෙම ගොඩනැගිල්ල 2017 වසරේදී ඉදිකිරීම් ආරම්භ කර ඇති අතර සය මාසක් ඇතුළත එහි වැඩ අවසන් කිරීමට නියමිතව තිබුණා. මෙහිදී දෙමහල් ගොඩනැගිලි තුනක් සහ තනි මහල් ගොඩනැගිල්ලක් ඉදිකිරීම් කටයුතු ආරම්භ කළද එම වැඩ කටයුතු කෙටි කලක් ඇතුළත ඇනහිට ඇති බවයි වාර්තා වුණේ. මේ සඳහා ඇස්තමේන්තු කරන ලද මුදල රුපියල් මිලියන 80ක් වන අතර ගොඩනැගිලි සඳහා ගෙනෙන ලද යකඩ තහඩු ආදිය මේ වන විට දිරාපත් වෙමින් පවතිනවා. මේ වන විට මෙම ගොඩනැගිලි සංකීර්ණය ආරක්ෂිත මුරකුටියකට පමණක් සීමා වී ඇති අතර එම ආරක්ෂක කුටියද බොහෝ විට පාළුවට ගොස් ඇති ආකාරයයි දක්නට ලැබුණේ. මේ පිළිබඳව යොවුන් සේනාංක භාර වයඹ පළාත් සහකාර අධ්‍යක්ෂ RPAK විජේරත්න මහතාගෙන් අප කළ විමසීමකදී සඳහන් කළේ මෙම ගොඩනැගිලි සංකීර්ණයේ ඉදිකිරීමට බාරගත් පුද්ගලික ආයතනය මෙය අතහැර දැමීම හේතුවෙන් මෙසේ සිදු වී ඇති බවයි. කෙසේ වෙතත් මේ සම්බන්ධයෙන් විෂයභාර අමාත්‍යවරයාගේ අවධානය යොමු කිරීම වැදගත් කරුණක් බව අප පෙන්වා දෙනවා. දැන් රටවටපුවත් කිහිපයක් කෙටියෙන්.
ජාති ආගම් බේදයකින් තොරව එකමුතුකම නංවාලීමේ අරමුණ ඇතිව යුනිලිව ආයතනය විසින් ආරම්භ කළ සන්ලයිට් මනුතම් වියමන වැඩසටහනේ පසුවන දිනය අද ක්‍රියාත්මක කෙරුණා. ඒ වැලිමඩ ප්‍රදේශයේදී. සන්ලයිට් ශ්‍රී ලාංකේය මනුදම් වියමන වියන්නට අපි සූදානම්ින් ඉන්නවා. ඉතින් වැලිමඩි තමයි මේ වැඩසටහන අපි අද දවසේදී ආරම්භ කරලා තියෙන්නේ. අද හරියටම පස්වෙනි දවසේ. ඉතින් පස්වෙනි දවසේ උදෑසන හරියටම 9ට අපි ආරම්භ කරා මේ වැඩසටහන. ජාති ભેද නැතුව, කුල ભેද නැතුව, ආගම් ભેද නැතුව අපි එකට ජීවත් වෙන්නට සූදානම් කියන පණිවිඩය එක්කාසු කරගෙන අපි ආදරණීය ජනතාව මේ විදිහට එක්කාසු වෙමින් පොරකකා මේ අස්සම් කරන්නේ මේ නිදහස් ගමන අපි ඒකී රාජ්‍ය නිර්මාණය කරන්නට කැමැති කියන ප්‍රතිචාර එකතු කරන්නට. තව තවත් අපි ආදරණීය හිතතුන්ට ආරාධනා කරනවා මනුදම් වියමන අපි වියන්නට එකතු වෙමු කියන පණිවිඩය අපි මතක් කරන ගමන් මේ සන්ලයිට් මනුදම් වියමනට අත්යමත ගන්නට ඔබේ අස්සනත් එකතු කරන්නට එන්න කියලා අපි ඔබට ආරාධනා කරනවා. මනුදම් ප්‍රසාරණ ගොඩක් මේ සමිමත් වැඩසටහනක් කියලා කියනවා. මේ ඉතින් අද වැලිම නගරේ පැමිණලා තියෙනවා මේ කාර්ය මණ්ඩලයට මම ස්තුතිවන්ත වෙනවා. ඔබත් මේ වැඩසටහන එකතු වෙලා ඔබගේ සල්ලට ආරක්ෂක අමාත්‍යංශ ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරාල් කමල් ගුණරත්න මහතාගේ විශේෂ නියෝගය හා උපදෙස් පරිදි දිවයිනපුර ස්ථාපිත විශේෂ කාර්ය බලකා කඳවුරු මගින් ජාතික ආරක්ෂාව සහ මහජන සාමය සුරක්ෂිත කිරීමේ විශේෂ සැලැස්මක් සකස් කර තිබෙනවා. ඒ අනුව විශේෂ මෙහෙයුම් මෙදිරිය හා සම්බන්ධ වීමට 01125852518 යන දුරකථන අංකය සහ 01125852582 යන දුරකථන අංක ජනතාව වෙනුවෙන් විවෘත කර තිබෙනවා. හැදින රටට වැඩෙන ගසක් යන තේමා වැටදී බලංගොඩ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ කිරිඳිගල ග්‍රාම සේවා වසමේ වලවී ගඟ දෙපස කුඹුක් සහ කොස්පල රෝපණය කිරීමේ වැඩසටහනක් ඊයේ බලංගොඩ ප්‍රාදේශීය ලේකම්වරයාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. මේ අතර මහනුවර තලාතුවේ හේවාහැට මධ්‍යම විද්‍යාලීය පරිශ්‍රයේදී පැල රෝපණය කිරීමේ ව්‍යාපෘතියක් මධ්‍යම පළාත් ආණ්ඩුකාර නීතිඥ ලලිත්‍යෝ ගමගේ මහතාගේ සහභාගීත්වයෙන් සිදු කෙරුණා. බලංගොඩ නගරයේ පාපෙදි අලුත්වැඩියා කරන ස්ථානයකට ඊයේ රාත්‍රිය ඇතුළු වූ පුද්ගලයෙකු එම වෙළඳසැලෙන් පාපෙදියක් සොරා ගන්න ආකාරය අසල සවිකර තිබූ ආරක්ෂිත කැමරාවක මෙලෙස සටහන් වී තිබුණා. අද අලුයම 4ට පමණ නුගේගොඩ ගුවන්පාලම ආසන්නයේ ලොරි රථයක් සහ බස් රථයක් ගැටීමෙන් අනතුරක් සිදු වුණා. මෙම අනතුරින් රථවාහන ගමනාගමනයට බාධා එල්ල වී තිබුණා. රාජ්‍ය සංවර්ධන සහ නිර්මාණ නීතිගත සංස්ථාවේ නව සභාපතිවරයා ලෙස ඉංජිනේරු DPM චන්දන මහතා අද පෙරවරුවේ සිදුරේ වැඩබාර ගනු ලැබුවා. ජනාධිපතිවරයා විසින් ඉදිරිපත් කළ රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශය පිළිබඳ පාර්ලිමේන්තුවේ සභාව කල් තැබීමේ විවාදය අද පස්වරුවේ ආරම්භ වුණා. එහිදී විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සිය මංගල කතාව සිදු කරනු ලැබුවා. ප්‍රගතිශීලී නූතන විපක්ෂයක් හැටියට අපි යෝජනා කරනවා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන ලද ප්‍රතිපත්ති ප්‍රකාශනයේ දසවැදෑරුම් වැඩසටහනේ ඒ වගේම මේ සෞභාග්‍යයේ දැක්ම වැඩපිළිවෙලක් තිබෙන සීලුම ජනහිතකාමී ජනතාවාදී ප්‍රගතිශීලී යෝජනා වහාම මේ පාර්ලිමේන්තුවට අයවැයක් හරහා ඉතාමත්ම ඉක්මනින් ඉදිරිපත් කරන්න 3-2 නෙවෙයි 6-5 නෙවෙයි 225 දෙනාගේ ආශිර්වාදය අපි ලබා දෙන්න ලෑස්ති 69 ලක්ෂයක් ලබා දුන්නු ඒ වර්ම ක්‍රියාත්මක කරා. මේ MCC ගිවිසුම අපි ඉරලා දමන්නේ. ඇයි පෙබරවාරි 4 වෙනිදා හොඳයි නේද? අභිමානෙලේ කටයුතු කරන්න. අපි ලෑස්ති එකට සහයෝගය ලබා දෙමු. කබරගොයා තලගොයා කරන්නට එපා. සම්පූර්ණයෙන්ම ඔක්කොම අහෝසි කරමු. ගිහින් පාර්ලිමේන්තුවේ යෝජනාව. අපි ලෑස්ති සහයෝගය දෙන්න. මේ දිනවල පවතින පොහොර හිඟයක් හේතුවෙන් මාතලේ සහ අනුරාධපුර යන දිස්ත්‍රික්කවල ගොවීන් පීඩාවට පත්ව සිටිනවා. කෙසේ වෙතත් අප මේ සම්බන්ධයෙන් කෘෂිකර්ම රාජ්‍ය අමාත්‍ය විදුර වික්‍රමනායක මහතාගෙන් විමසීමක් සිදු කළ අතර එහිදී ඒ මහතා ප්‍රකාශ කළේ ඉදිරි යලකන්‍ය සඳහා පොහොර ලබා දීමට වත්මන් රජයට හැකියාවක් පවතින බවයි. මාතලේ සහ අනුරාධපුර යන දිස්ත්‍රික්කවල වගාවේ නිරත ගොවීන් හට මූලික පොහොර හිඟයකට මුහුණ පෑමට සිදුව තිබෙනවා. පැවති වර්ෂාපතනය පහව යාමෙන් අනතුරුව ගොවිතැන් කටයුතු ආරම්භ කිරීමත් සමග මඩ පොහොර සහ යූරියා හිඟයක් පවතින බවයි ගොවීන් පවසන්නේ.
දැන්ට රටේ ඇතිවලා තියෙන අධික එළවලු මිල ඉහළ යාමත් පොහොරවල දිගට බලපාලා තියෙනවා. ගොවියන් දැන් ඉදිරියට දෙන උත්සව කාලයට එළවලු සපයන්න අපි සූදානම් වෙන්නේ. ඒකට අපිට ලොකුම වාදා වෙලා තියෙන්නේ මඩ පොහොර නැහැ, යූරියා නැහැ. කිසිම වෙළඳ සල්ක මේ ප්‍රදේශයේ කිසිම තැනක පොහොර මිලදී ගන්න තැනක් නැහැ. අපි බලධාරීන් කියන්නේ අපිට වෙළඳ පොලෙන් මිලදී ගන්න හරි අපිට පොහොර අවස්ථාව සපුරලා දෙන්න පුළුවන් නම් අපි රටේ එම එළවලු නිෂ්පාදනය සඳහා අපිට ලොකු දායකත්වයක් දෙන්න පුළුවන් මේ ඇතිවලා තියෙන එළවලු හිගත් එක්ක. ඉස්සර අක්කර 5කට දුන්න පොහොර සෑහෙන දුන්න මිටි 20ක් විතර දුන්න මඩ පොහොරයි යූරියායි යල් කන්න ගහන්න ඉතුරුත් වෙනවා ගෙදරේ සීමිත ප්‍රමාණයට උවමනා ප්‍රමාණයට පොහොර ටික ගහලා ගෙදර පොහොර තව ඉතුරුත් වෙනවා කොටස. දැන් අක්කර එකහමාරකට දෙන්නේ යූරියා මිටි 2 කිලෝ 20යි රතු කුඩු කිලෝ 30යි යූරියා කිලෝ මඩ පොහොර MOP 42 කිම් පොහොර මදි. දැන් මඩ පොහොර නැහැ කඩවල වල එක කඩේක. සල්ලි දීලා ගන්න නැහැ. දැන් රජෙන් 350 නේ. රජෙන් පොහොර ටික ගන්න ගියපුවාම අද සල්ලි බඳින්න යන්න ඕන දවසක් පොහොර ටික ගන්න දවසයි දවස් 2යි. ඒකත් ඇති ප්‍රමාණයක් දෙන්නේ නැහැ නේ. මේ ඒරියා කේම නැහැ පොහොර කඩවල වල ගන්න. දඹුල්ලේ නැහැ ගලේ වල නැහැ. මෙම කන්නේ ගොවිතන ආරම්භ කළද පවතින වර්ෂාවත් සමග ගොවිතනට යෙදූ පොහොර සේදී යාමෙන් මෙම තත්ත්වය උදා වූ බවයි ඔවුන් පෙන්වා දෙන්නේ. මේ වන විට රජයේ විසින් නිකුත් කරන පොහොර තමන් සතුව නොමැති බවත් දෙවන වරට රජයේ විසින් ගොවීන් හට පොහොර නිකුත් නොකරන බවත් ගොවීන් පවසනවා. මේ වන විට තවන් තමා පොහොර ලැබෙන තුරු බලා සිටින බවත් ඇතැම් ගොවිබිම් සකස් කරමින් ගොවිතන් කටයුතු පොහොර නොමැතිව සිදු කරමින් යන බවත් දැකගත හැකි. මේ හේතුවෙන් සමස්ත ලංකා ගොවිජන සම්මේලනයේ සභාපති නාමල් කරුණාරත්න මහතා නියෝජිතින් පිරිසක් සමග අද උදෑසන පොහොර නිකුත් කරන ගබඩා සහ වෙළඳසැල් පරීක්ෂා කිරීමකට නිරත වුණා. ඒ වර්ණදී අපේක්ෂකෝ දින්නම කිව්වා නොමිලේ පොහොරල පාදිනම. ඒතකොට ඒ බලාපොරොත්තුවත් එක්ක ගොවියෝ සමහරු දෙන්නගෙන් කවුරු හරි ජනාධිපති වෙනවා කියලා ගොවියා දන්නවා. ඒකත් එක්ක නොමිලේ පොහොර බලාපොරොත්තුවෙන් සමහරු වගා කටයුතු ආරම්භ කරේ නොමිලෙම පොහොර ටික අරගෙන වගා කරා. ඒතකොට ඒක එක ඊළඟ කාරණේ තමයි සමහර ගොවියෝ සහන පොහොර ලිව්වෙත් නැහැ. මොකද සහන පොහොරට රුපියල් 500ක් ගෙවන්න ඕනේ පොහොර මිටියකට. ඒතකොට දැන් නොමිලෙම අරගෙන මේක වගා කරනවා කියලා ඉඳලා සහන පොහොර ලිව්වේ. ඒ නිසා මේ සමහර ගොවීන්ට තැන් තැන් වල පොහොර ලබා ගන්න බැරි වෙලා තියෙනවා. ඊළඟ කාරණේ විශේෂයෙන්ම දැන් පොහොර වල දැන් ලොකු එදී තම හැඳුනුම් පත පෙන්වා පොහොර ලබා ගැනීමට සිදු වී ඇති බවත් ලැබෙන පොහොර ගොවිතැන් කඩයුතු සඳහා ප්‍රමාණවත් නොවන බවයි ගොවීන් පවසන්නේ. වෙළඳසැල් හිමියන් පවසා සිටින්නේ මීට ඉහතදී පොහොර තොග වෙළඳසැල් වලට ලැබුණද වර්තමානයේ පොහොර නොලැබෙන බවයි. දැන් ව්‍යාපාරික පුවත් විශේෂාංගය. වසර 12කට අධික කාලයක් පාරිභෝගිකයින්ගේ විශ්වාසය තහවුරු කරගනිමින් ෆෙඩ්නා නිෂ්පාදන තුළින් ඉහළ ප්‍රතිඵල ලබා දීමට කටයුතු කළ ෆෙඩ්නා ආයතනයේ විසින් සිය නිෂ්පාදන පිළිබඳ මාධ්‍ය දැනුවත් කිරීමේ වැඩසටහනක් ඊයේ දින කොළඹදී සිදු කෙරුණා. ෆෙඩ්නා කියන වෙළඳ සන්නාම නාමය ගත්තාම අපේ රටේ ජනතාව අතර ඉතාමත්ම ප්‍රසිද්ධ වෙළඳ සන්නාමයක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් ෆෙඩ්නා ෂේප් අප් කියන නිෂ්පාදනයත් එක්ක අපි අපේ පාරිභෝගිකයෙත් එක්ක වසර 12කට වඩා අධික කාලයක් අපි රැඳිලා හිටියා. එතකොට අපි පාරිභෝගිකයෝ අපේ නිෂ්පාදනය පාවිච්චි කරලා ඒ නිෂ්පාදනය ඉතාමත්ම ප්‍රතිඵලදායක බව ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ ප්‍රතිඵල ඒ ආකාරයෙන්ම ලබා දෙනවායි කියන තහවුරු කිරීම අපි ලැබ වූ ජයග්‍රහණයක්. ඒ ජයග්‍රහණය සමරන්න තමයි
අපි අද හැමෝම මෙතනට රැස් වෙලා ඉන්නේ. විශේෂයෙන්ම මම මගේ පාරිභෝගික ජනතාවට ඉල්ලා සිටිනවා තව දුරටත් අපිත් එක්ක රැඳෙන්න. අපි ඒගොල්ලොත් එක්ක අත්දැල් බැඳගෙන ඒගොල්ලන්ගේ විශ්වාසය තවත් වැඩි දියුණු වෙන ආකාරයේ නිෂ්පාදන පෙළක් එක්ක සම්බන්ධ වෙනවා කියලා නුදුරානාගෙන. දැන් සියත පිටිය. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ සිදු වූ අක්‍රමිකතා සම්බන්ධයෙන් හිටපු ක්‍රීඩා අමාත්‍ය පාර්ලිමේන්තු මන්ත්‍රී හරින් ප්‍රනන්දු මහතා අද මාධ්‍ය හමුවක් කැඳවමින් අදහස් පළ කළා. ඒ සිරිකොත පක්ෂ මූලස්ථානයේදී මේ වෙනකොට හිටපු ක්‍රිකට් ආයතනයේ සභාපතිරෙක් වෙන තිලංග සුමතිපාල මහත්තයා එතුමාගේ නීතිඥවරයෙක් වෙන නවීන් මාර්පණ මහත්මයා විසින් රිට් ඇප්ලිකේෂන් එක නැත්නම් කෝට් ඔෆ් අපීල් එකේ එතුමාගේ මේ සම්බන්ධයෙන් මේ එතුමාව පහව කිරීම සම්බන්ධයෙන් එතුමා දාලා තියෙනවා උසාවියට ඉල්ලීමක් ඒක අයින් කරන්න කියලා. ඒක මේ දවස්වල ලොකු ආందోళනයක් තියෙනවා. චන්දික හතරසිංහ මහත්මයා ඇයි එතුමා ආබිට්‍රේෂන් කෝට් එකේ ගිහලා වන්දියක් ඉල්ලලා දිනවා කියන එක කියන්. හැබැයි මම ඔබතුමාට පැහැදිලි එකක් මතක් කරන්නට ඕනේ. චන්දික හතරසිංහ මහත්තයා ගෙවුව පඩියෙන් අද දවසේදී ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ සුද්ධ පස් දිනෙට පඩි ගෙවනවා. එක මිනිහට ගෙවුව තනි පඩිය පස් දිනෙට ගෙවනවා. ලෝකේ ඉතාමත්ම නමක් දරා ඉන්න හොඳම පස් දිනෙට චන්දික හතරසිංහේ තනි පඩිය පස් දිනෙට ශ්‍රී ලංකා ආයතනයේ ගෙවනවා කියන එකේ ඉන්ෆර්මේෂන් එහෙම නැත්නම් තොරතුරු මාතුල තියෙන බොහොම ලස්සනම කරුණ වෙන්නේ තිලංග සුමතිපාල මහත්තයා මරණ නඩුවක් දානවා, අර සනත් ජයසුන්දර කියන මිනිස්සයා මරණ නඩුවක් දානවා, චන්දික හතරසිංහ නඩු දානවා. මේ ඔක්කොම නොවැම්බර් මාසේ 16 වෙනිදායින් පස්සේ වෙච්ච සිද්ධාන්තයන් කියන හොඳට පැහැදිලිව පේනවා. මේ වார்த்தාව තියෙන්නේ එසේ මෙසේ එකක් නෙමෙයි, මෙන්න මෙච්චර සයිස් වார்த்தාවක් තියෙන්නේ තිලංග සුමතිපාල ගැන. මේ තියෙන්නේ ඒ නිසා මම විශ්වාස කරනවා රටේ අලුතෙන් පච්චත්‍ය අභිනව ජනාධිපතිතුමා වුණත් හොරකමට වංචාවට අකමැති කියන එක මමත් විශ්වාස කරන පෞද්ගලික තරුණයෙක් කැරියර. මට තිලංග සුමතිපාල මහත්තයත් එක්ක පෞද්ගලික කිසිම ගැටලුවක් නැහැ. මගේ මම කරේ ක්‍රීඩාව තුළ යම් කිසි ක්‍රමවේදයක් හදන්න ඕන නිසා මම හරි දේ කරා. මම ඕන වෙලාවක කියන්න කැමති මම දේශපාලෙන් ඉන්න උන සූදානම්. එතන මේ පහත් විදියේ මඩ ගැයිලි තිලංග සුමතිපාල සහ කොම්පැනියේ ක්‍රමවේදය මට එළියට දාන්නම වෙනවා. මට නඩුවක් තියෙන නිසා මේ ICC එකේ තියෙන ලිපිය, මේකේ තියෙනවා සියලු ලියවිලි, මේකේ තියෙනවා ඒ ICC කරපු සම්පූර්ණ පරීක්ෂණේ, මේකේ තියෙනවා එතුමාගේ ගිණුමට සල්ලි ගියපු ඒවා, මේ සියලු විස්තර මේකේ තුල තියෙනවා. මට කියන්න තියෙන්නේ මට කරන්න පුළුවන් දේ මම කරා. මට කාත් එක්කවත් පෞද්ගලික ඉදිරිකමක් නැහැ. මට ලංකාව වෙනුවෙන් හොඳ කළා. මම මගේ අතින් තනියෙන් නඩු කියන්න වෙලයි මට දැන් තියෙන්නේ. ශ්‍රී ලංකාව සහ ඉන්දියාව අතර දෙවන 2020 ජාත්‍යන්තර තරගය අද ඉන්දෝර්හිදී ආරම්භ වුණා. එහිදී කාසිය වාසිය දිනාගත් ඉන්දියාව ප්‍රථමයෙන් පන්දුවට පහර දීමට ශ්‍රී ලංකා කණ්ඩායමට ආරාධනා කරමින් පන්දු යැවීමට තීරණය කළා. එම පුවතත් සමගින් සියත ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වනවා. තවත් උණුසුම් පුවත් දැනගැනීම සඳහා පිවිසෙන්න www.siyathanews.lk අපගේ වෙබ් අඩවිය වෙත. අප නැවතත් හමුවන්නේ රාත්‍රී 9:35 ප්‍රවෘත්ති විකාශයත් සමගින්. සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.